සමාජයට විශාල හානියක් සිදු කරන ව්‍යසනයක් සේ පැතිර ඇති මේ මත්ද්‍රව්‍ය උවදුර මේ රටින් තුරන් කිරීම සඳහා ගරු ජනාධිපතිතුමන් විසින් සියලුම පාර්ශවයන් දේශපාලන භේද, පක්ෂ භේද, පාට භේද, ආගම් භේද, ජාති භේද කිසි දෙයක් නැතුව මේ ව්‍යසනයෙන් රට මුදා ගැනීමේ අරමුණ ඇතුව දියත් කරන්න සූදානම් වෙන මේ වැඩපිළිවෙල අපි කාගේත් ප්‍රශංසාවට ලක් විය යුතු කාරණයක් හැටියට අපි දකිනවා. අද වෙනකොට මේ මුළු රටම වෙලාගෙන තියෙන මත් රකුසා නිසා අනාගත පරම්පරාව ශීඝ්‍රයෙන් පරිහානියට පත් වෙන බව අපට අහන්න දකින්න ලැබෙනවා. හැම ආගමකම නරක දෙයක් හැටියට හඳුන්වා දෙන මේ මත් ද්‍රව්‍ය පරිහරණය කිරීම සමාජයේත් පෞද්ගලිකව තමන්ගේත් පරිහානියට හේතු වෙනවා. ඒ නිසා අපි සියලු දෙනාම එක්ව මේ ව්‍යසනයෙන් රට ගලවා ගැනීමේ අවස්ථාවට එළඹිලා තියෙනවා. ඒ සඳහා සියලු දෙනාගේම සහාය ගරු ජනාධිපතිතුමන්ට ලබා දෙන මෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් ඉල්ලා සිටිනවා. තෙරුවන් සරණයි.